සියලු දෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවා Dinuk Boy YouTube channel එකට. ඉතින් අද කතා කරන්නේ මාතෘකාව තමයි අපේ ගෙදර ආරක්ෂා කරන්න පුළුවන් මිනි කැමරාවක් ගැන. ඉතින් මේ කැමරාව ගැන අඳුනලා දුන්නොත් ශ්‍රී ලංකාවේ අපිට මිලදී ගන්න පුළුවන්. ඇත්තටම මේක කැමරාව ගැන කතා කරොත් එimhe මේක 360කට රොටේට් වෙන්න පුළුවන් හැකියාව තියෙනවා මෙයාට. ඉතින් අපි බලමු ඉස්සරහ වීඩියෝ එකේ කතා කරමු මේක සෙටප් කරගන්නේ කොහොමද මේකේ අන්බොක්සින් එක කරගන්නේ කොහොමද කියලා අපි ඉස්සරහ වීඩියෝ එකේ කතා කරමු. ඕපන් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි බොක්ස් එක දක්නට ලැබෙන්නේ. අපි මෙන්න මේ විදිහට කලවල කරනවා. හරි. දක්නට ලැබෙනවා මෙන්න මේ විදිහට මේකේ මෙමරි චිප් එක. ඉතින් මේ මෙමරි චිප් එක අපිට පාවිච්චි කරලා පුළුවන් අපේ ෆෝන් එකට මෙන්න මේ අපේ කැමරාවට දාලා තමයි මෙන්න මේකෙන් තමයි අපි මේක මේවා කරගන්නේ. හරි. ඒක අපි පැත්තකින් තියාගමු. තව බලමු මේකේ මොනවද තියෙන්නේ. හරි. මෙන්න ඔයගලන්ට මම දැන් පෙන්නන්නම් මේක මෙන්න මේ විදිහට මෙන්න මේක ඉස්සලම අපිට මේකේ යූසර් මැනුවල් එක දක්වන්න ලැබෙනවා. මේක කොහොමද පාවිච්චි කරන්න ඕනේ කියලා මේක කියලා තිනවා. එතකොට මේක මම පැත්තකින් තියාගන්නම්. මෙන්න දැන් අපි කැමරා එක right. මේක තමයි දැන් අපි මේ කැමරා එක. ඇත්තටම හරිම soft කැමරා එකක්. ඇත්තටම ඒක මාරම කැමරා එකක්. ඒක කියන්න වචනේ කියන්න තේරෙන්නේ නැහැ. ඇත්තටම මෙන්න මේ තියෙන කැමරා එක. එතකොට අපිට මේකේ ප්ලග් එක දක්නට ලැබෙනවා. අපිට මේකේ බිත්තියට හයි කරන ස්ක්‍රූ දක්නට ලැබෙනවා. right. මම මේක පැත්තකින් තියාගෙන මේකේ data cable එක මේ තියෙන්නේ. මෙන්න මේකට අවශ්‍ය කරන data cable එක. ඕගොල්ලන්ගේ මෙන්න ඇප්ලිකේෂන් එකේ QR code එකක් තියෙනවා. ඒ QR code එක ස්කෑන් කරලා පුළුවන් ඕගොල්ලන්ට loT කියන ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් කරගන්න. මම මේ විදිහට මේව ඉන්ස්ටෝල් කරගන්නවා. ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ මෙයාව සෙටප් කරගන්න. සෙටප් කරගන්නකොට ඕගොල්ලන්ට පුළුවන් මෙයාගේ wifi එක යූස් කරලා ඕගොල්ලන් රවුටර් එක යූස් කරලා පුළුවන් මෙයාව සෙටප් කරගන්න. ඉතින් සෙටප් කරගන්නකොට ඕගොල්ලන්ට ඉස්සෙල්ලාම ඕගොල්ලන්ගේ මේල් ඇඩ්‍රස් එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඕගොල්ලන්ට පාස්වර්ඩ් එකක් දෙන්න ඕනේ. ඊට පස්සේ ඕගොල්ලන්ගේ මේකට අදාළ වෙන wifi details ටික ඉල්ලනවා. ඒ wifi details ටික දීලා ඕගොල්ලන්ට පුළුවන් මෙයාගේ සම්පූර්ණයෙන්ම මේක සෙටප් කරගෙන ඕගොල්ලන්ට මේවා කරගන්න. right. සෙටප් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඕගොල්ලන්ගේ මෙන්න මේ ඇප්ලිකේෂන් එකේ මෙන්න මේ විදිහට තමයි පෙන්නන්නේ. මේ විදිහට බලා ගන්න පුළුවන් අපිට මේකේ උඩට කරාම මේකේ උඩට මෙයා රොටේට් වෙනවා. පල්ලෙහාට ගියාම පල්ලෙහාට මෙයා රොටේට් වෙනවා. දෙපැත්තට කරාම මෙයාව දෙපැත්තට රොටේට් වෙනවා. මෙන්න මේ විදිහට තමයි මෙයාව මේවා කරගන්නේ. අද මේ කැමරාව ගැන මොනවද ඔයගොල්ලන්ට හිතෙන්නේ? අනිවාර්යයෙන්ම පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකෙන් අපි කතා කරමු. අනිවාර්යයෙන්ම මේක මම මිලදී ගත්තේ Daraz.lk කියන වෙබ්සයිට් එකෙන්. ඇත්තටම කියන්න දේවල් නෑ. ඇත්තටම මරු ඇත්තටම හොඳ ඒගොල්ලන්ගේ හොඳ කස්ටමර් සර්විස් එකක් තිබ්බා. ඒගොල්ලන්ට මම ට්‍රැකින් නම්බර් නියමිතලාට ඒගොල්ලෝ ඇඩ් කරලා තිබ්බා. ඉතින් මම පල්ලෙහාට කන්ටැක්ට් ඩීටේල්ස් දාන්නම්. ඔයගොල්ලෝ ගිහිල්ලා මේ කැමරාව පිළිබඳ වැඩි විස්තර දැනගන්න. ඉතින් අනිවාර්යයෙන්ම මේ වගේ අලුත් වීඩියෝස් ගන්න ඕන නම් අනිවාර්යයෙන්ම වගේ YouTube channel එක subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් විතර ඔයගොල්ලන්ට මේ වගේ වීඩියෝස් ඔයගොල්ලන් ගාවටම ගෙන්න ගන්න පුළුවන්. එතකොට තව දෙයක් මතක් කරන්න ඕනේ මගේ Facebook page එක තියෙනවා. Facebook page එකට යන්න, Facebook page එක like කරන්න. මම ඒ වගේම gaming streaming තව මේ වගේ tech gadgets review ඔයගොල්ලන්ට ගේන්න බලාපොරොත්තු වෙනවා. එතකොට මගේ Instagram එක තියෙනවා. Instagram එක ඕන වෙලාවක මම open ඕනෙලක message එකක් දාන්න. ඔයගොල්ලන්ගේ දානේවට reply කරනවා මම. right. මේ වගේ වීඩියෝස් තවත් අරන් එන්න ඕන නම් මම subscribe කරන්න, මේ වීඩියෝ එක like කරන්න, channel එක share කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ගිහිල්ලා එන්න. අලුත් වීඩියෝ එකකින් හමුවෙනතුරු ඕගලන්ට ජයෙන් ජයම වේවා.